आयबोन सत्य अपक्षपाती मध्यस्थ प्रवृत्ति वार्ता करने प्रमुखया सीएत टीवी प्रधान प्रवृत्ति प्रकाश आरंभवाने मम उदेश प्रथम अवधानय पुवत् सिरस्थल वेत अद सिट इहलगिय बस गास्तू मिलत जनतावगे हिस मतट अलुत्म इटिपंदम पोलिम गन रंजन जयलाल कियाई समागम देकम तम तमंट होरु किया गनी पारिभोगिकीन होरु एलवन नै इल्लाई गणुदुनु करुवन्गे गिनुम्बल ऐति डॉलर रुपियाल करन्न बैंक वर्ल्ट उपदेश दुन्ने है महा बैंक अधिपति कियाई विदेश मुदल अर्बुदे हमुए विदेश गत अध्यापने लबन सिसुन अमारुए डॉलर बिलियन तुनाक हम्बुनानम ऐ तेल नऊ देख बान नेते ईलंग दिन अटतुल नायवर लिपि निकुत कले नेतिनम पेट्रोल डीजल हिगया पाटली अनतुरु अंगवाई वयस औरदु 12 15 अतर लमुनगे एन्नत करणय सिकुराता सिट राज्यमति रोशान रणसिंघट सह पार्लिमेंतु मंत्री राजित सेनारत्नटत कोविड औषध तुग अवसान वीमे अवधानम गन राज्य औषध वेदीन गेन अनतुरु अंगवीमक देशीय विसि पहाटम रटे जनताव हू कियन दवस वेडी ऐतक नहे वेलगम कियाई विसिवन संशोधने वहा अवलंगु कल युतुई देशपालन होरुंट पक्षयक पाटक जातियक नहे प्रश्नयक कुनोत हेम पक्षकम होरु एकतु वेनवा मटत तुने एकमाई हिटपु जनपति मैत्री पवसाई अनागत काबनिक पोहर सुद्र जीवीन गन महाचार्य चांदी राजपक्ष अनतुरु अंगवाई अपे इवसीम निवटकमक नेवेई पूज्यल्ले गुणवंश हिमिकियाई जनपति दलदा समिदुन वेदपुदा गनी रट गोडगन्न समगि जनबलवेगेन आर्थिक वेड पिलिवेला कोविड रोगे तत्व पिलिबंदवाई अद प्रथमेन अवधानय वयस औरदु 12ट वेडी पासल सिसुन संधा कोविड मर्दन एन्नत एलमिने सिकुरादा सिट लबा दीमट नियमित वतिबेनवा काडिन कड क्रियात्मक वन पासल अध्ययन कटयुतु एलमिने संधता सिट सामान्य परिधि क्रियात्मक किरीमट सलसुम कर ऐति बवई सौख्य अमात्य केहलिय रमुकल्ल महता प्रकाश करन्ने मे अतर पार्लिमेंतु मंत्री राजित सेनारत्न महताट सह राज्य अमात्य रोशान रणसिंह महताटद कोविड आसादनी वी ऐति बवट तोरतुरु वार्ता वनवा देन कोविड पिलिबंद सविस्तर वार्ताव वयसौरदु दोलहत पहलवत अतर मेरठ लमुन सदहवन एन्नत्करणय एलमेन सिकुरादा आरंभ करण बव सौख्य अमात्य केहलिय रमुकल्ल महता प्रकाश कला अवरुदु 12 सिट 15 दक्वा पासल दरुवंट मे सिकुरादा सिट एन्नत लबा दीमट पासल वलट गोस अपे क्रियात्मक वेन्न तीन्दु करला तिबेनवा एक एन्नतक समय निर्देश करला तियेन्ने ए एन्नत लबा दीमे वेडपिलिवल क्रियात्मक सौंदा इंदन अपे आरंभ करन्न बलापुरुत्तु वेनवा कडिन कड तिब्ब अध्यापन क्रम सामान्य तत्वයට පාසල් නැවත වැඩපිළිවෙල ආරම්භ කරන්න පාසල්වල අධ්‍යාපන කටයුතු සාමාන්‍ය තත්වයට ගන්න. ඒ නිසා රැකවරණයට අනුකූලතාවයන් තිබ්බ දරුවන්ට අමතරව අනෙකුත් සියලුම දරුවන්ට ලබා දෙන්න වැඩපිළිවෙල සකස් කරගෙන යනවා. පොදු ස්ථාන වෙත ඇතුළු වීමට එන්නත් කරන කාඩ්පත අනිවාර්ය කිරීම සඳහා වන තාක්ෂණික කටයුතු මෙවැනි විට සිදු කෙරෙමින් පවතින බව සෞඛ්‍ය අමාත්‍යාංශය පවසනවා. ඊට අදාළ කේතය සහ යෙදවුම ජංගම දුරකථන යෙදවුමක් ඔස්සේ ලබා දීමටයි සැලසුම් කර ඇත්තේ. එන්නත් කාඩ්පත පොදුස්ථාන වලට යාමේදී අනිවාර්ය කිරීම සඳහා අවශ්‍ය නීති සම්පාදනය කටයුතු කරලා අවසන්යි. නමුත් ඒ සඳහා අපි දන්නවා අපිට තාක්ෂණයේ යොදාගෙන QR කෝඩ් එකක් හදලා ඒක අපි කරන්න ඕනේ. ඒ කාර්යය තමයි දැන් ඉත ආයතනයත් එක්ක අපි කතා කරලා මේ දවස්වල සාකච්ඡා කරමින් යනවා. ඒ වැඩකටයුතු අවසන් වුණාට පස්සේ අපි ඒ පිළිබඳව දැනුවත් කරනවා. ओमिक्रॉन आसादित बवट पसुगेदा हंदुनागत बेरुवल चीनकोटुव प्रदेश मेलिक व्यापारिकियागे आश्रितेन लबन अटवनदा पीसीआर परीक्षण संदहा यमुकिरीमट नियमिताय सियत अपकल विमसीमकदे प्रदेश बहर महाजन सौख्य परीक्षकवरया प्रकाश कले पौल पहकट अयात पुत्कलीन दोलोस दिनेकु मेवन विट निरोधहैन्य संदहा यमु कर ऐति बवाय ओमिक्रॉन व्याप्ति संबंधेन विशेषज्ञ वैद्य हेमंत हेरत महता मेलेस अदहस पल कला ओमिक्रॉन रोगे लंकावे तीयेनवा मेक पेतिरेन्नट पुलुवन पेतिरुनोत भयानक लेस विशाल रोगीन संख्यावक ओय अमेरिकावे इंडियावे दकिन प्रमाणयट एन्न पुलुवन एकेन आरक्षा वेन्न अपिट करन्न पुलुवन दे तमा पेतिरीम वलक्वन्न नं सौख्य पुरुदु अनुगमने करन्न ओने दनेट तीयेन तोरतुरु अणुव मे ओमिक्रॉन विशाल वशयेन संकूलता अतिकरण बवक पेनेन्न नहे ए केसे वेतत අපි ජනතාවගෙන් ඉල්ලන්නේ අවදානම පහ වෙලා නැහැ ඒ නිසා සෞඛ්‍ය ආරක්ෂිත පිළිවෙලවල් අනුගමනය කරන්න
තවමත් බූස්ටර් එන්න නැත ලබාගෙන නැත්නම් ළඟම තියෙන සහායනේ ඒ බූස්ටර් එන්න නැත ලබා ගන්න. ඊය දින මෙරටින් COVID-19 නව ආසාදිතයින් 629 දෙනෙකු හඳුනා ගැනුණා. ඒ සමග මෙරට සමස්ත COVID ආසාදිතයින්ගේ සංඛ්‍යාව 588,929 යක් දක්වා ඉහළ ගියා. සමගී ජන බලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී රාජිත සේනාරත්න මහතාට COVID-19 වෛරසය ආසාදිනේ වී තිබෙනවා. මන්ත්‍රීවරයා මේවන විට නිවෙස්ගතව ප්‍රතිකාර ලබන පපයි තොරතුරු වාර්තා වුණේ. මේ අතර රාජ්‍ය අමාත්‍ය රොෂන් රණසිංහ මහතාටද COVID වෛරසය ආසාදිනේ වී ඇති බවට වාර්තා වෙනවා. මේ අතර ඉදිරි මාස දෙක ඇතුළත ශ්‍රී ලංකාවේ ඖෂධ තොග අවසන් වීමේ අවධානමක් පවතින බව රජයේ ඖෂධ වේදින්ගේ සංගමේ සභාපති අජිත් පී තිලකරත්න මහතා ප්‍රකාශ කළා. සෞඛ්‍ය අමාත්‍යාංශයේ සතුව වෛද්‍ය සැපයීම් අංශයේ සතුව තියෙන ඖෂධ තොග ඉතා ශීඝ්‍රයෙන් අවසන් වෙමින් පවතිනවා. අලුත් ඖෂධ තොග ගෙන්වීම සඳහා ශ්‍රී ලංකාව මේ වෙනකොට මුහුණ දීලා තියෙන ඩොලර් ප්‍රශ්නය හේතුවෙන් ණයවර ලිපි නිකුත් කිරීම හේතුවෙන් ඖෂධ තොග ගෙන්වීම සඳහා තියෙන අවස්ථාවන් මගහැරෙමින් තියෙනවා. ඒක නිසා ඉදිරි මාස දෙක ඇතුළත ශ්‍රී ලංකාවේ සෞඛ්‍ය අමාත්‍යාංශය තුල රාජ්‍ය අංශය තුල ඖෂධ තොග අවසන් වීමේ යම් අවධානමක් තියෙනවා. රජයේ විදිහට යම් මැදිහත් වීමක් කළ යුතුයි කියන විශ්වාසය අප තුල තියෙනවා. වැටු විෂමතා ඇතුළු ඉල්ලීම් හතක් මුල් කරගනිමින් හෙද පරිපූර්ක අතුරු වෛද්‍ය වෘත්තිකේ නැතුළු සෞඛ්‍ය වෘත්තිය වෙතින් දකුණු පළාතේ රෝහල් තුල අද පෙරවරුවේ වර්ජනයක් දියත් කළා. වැඩ වර්ජනයට සමගාමීව සෞඛ්‍ය වෘත්තිය වෙතින් අද විරෝධතාවයක්ද සංවිධානය කර තිබුණා. ගහෙන් වැටුණු මිනිහට දැන් පන්න පන්න ගොනානින එක අපේ රටේ සාමාන්‍ය දෙයක් බවට පත් වෙලා. ඉහළ යන බඩු මිල අතර බස් ගාස්තුත් වැඩි කෙරුණා. ඒ අද ඉඳලා අපේ රටේ නම් සාමාන්‍යයෙන් මිල ඉහළ ගියොත් ආයේ පහළ එනව බොරු. බස් ගාස්තු අඩු කරපු කාලයක් නම් අපිට මතක නැහැ. කොහොම වුණත් ගැමුණු කියන්නේ සහන ලැබුණොත් බස් ගාස්තු අඩු කරනවා කියලා. ජනතාව අද ඉන්නේ බිත්තියටම හේතු වෙලා. එක පැත්තකින් බාණ්ඩ මිල, අනිත් පැත්තෙන් ඉන්ධන මිල, ගෑස් හිඟය. මේ සියල්ලටම වඩා හිඟයත් එක්ක හිතුමතේ ඉහළ යන අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ගැටලුව. මේ විදිහට ජනතාව බිත්තියට හේතු කරලා තියෙන මොහොතක තමයි බස් එකත් ඇඟ ළඟටම ඇවිල්ලා බ්‍රේක් ගැහුවේ. දැන් බස් ගාස්තු අද සිට ඉහළ දැම්මා. ඒ අවම ගාස්තුව රුපියල් 17ක් දක්වා ඉහළ දැමමින් මේ ගාස්තුව ලබන ජූලි පළවෙනිදා තෙක් අඩු කරන්න බැරි බවයි රාජ්‍ය අමාත්‍ය දිලුම් අමුණුගම කියන්නේ. ඉන්ධන වෙන්න පුළුවන්, ටයර් වෙන්න පුළුවන්, වෙනත් දෙයක් වෙන්න පුළුවන්. කොයිතරම් ඉහළ පහළ ගියත් නැවත බස් ගාස්තුවක් පිළිබඳව අපි මේ වසරේ ජූනි පළවෙනිදා වෙනකම් ගාස්තු වැඩි කරන්නේ නැහැ කියන එකඟතාවයට ඇවිල්ලා තියෙනවා. ඒ නිසා තමයි අපි 17,000ක නැත්නම් අවම ගාස්තුව රුපියල් 3කින් වැඩි කරන්න කටයුතු කරුවේ. නමුත් ලංකා පෞද්ගලික බස් රථ හිමියන්ගේ සංගමේ සභාපති ගැමුණු විජේරත්න මහතා පවසන්නේ බස් රථ සඳහා සහන දුන්නොත් මිල අඩු කරන බවයි. විශේෂයෙන් අමතර කොටස් මිල පහත හෙලීමද අපේක්ෂා කරනවා. මම ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා, කරුණාකරලා තදබදේ ඇතුව යන්න සූදානම් වෙන්න එපා. හැකිතාක් දුරට කාලය වෙනස් කරගෙන බස්සතවල ගමන් කරන්න යම් ආකාරයේ රට ප්‍රකෘති තත්ත්වයට පත් වෙලා මේ අපේ තියෙන පිරිවැයන් අඩු කරොත් අනිවාර්යයෙන්ම යම් යම් සහන ලබා දෙන්න කටයුතු කරොත් අපි අනිවාර්යයෙන්ම මේ බස් ගාස්තුව යම් තාක් දුරට පහත ලන්න කටයුතු කරනවා. මේ අතර බස් රථ සඳහා මගින්ගේ සැලකිය යුතු අඩුවක් ඇති බවයි වාර්තා වන්නේ. ඉතින් යන මිනිස්සු අඩු යන්න දැන්. අපි ඉතින් හිමීට දුවා ගන්න තමයි තියෙන්නේ. ඉතින් වෙන දෙයක් වෙන්න නේ. ඉතින් වර්ණ ගානමයි දෙන්නේ. ඉතින් වැඩියෙන් ඉල්ලන්නත් බෑ. එමදාම එන කට්ටිය ඉන්නේ. අපේ සල්ලි වෙන එකත් යන්නේ. වැඩක් නැහැ කියලා ඉතින්. මොනවා කරන්නද? යෝ නෑ මාත්‍යෝ නන්නත්තාර ඉන්නේ. වැඩක් නැහැ කියලා ඩීසල් ගහන්න සල්ලි නැතුව ඉන්නේ. බස් ගාන නෙමෙයි වැඩි කරන්න ඕනේ. බස් ගාන අඩු කරන්න කියන්න ඩීසල් සහනයක් දෙන්න කියන්න අපිට. අපි බස් ගානක් වැඩි කරලා ඉල්ලන්නේ නැහැ මේවට. මේ අපිත් වටේ වලේ වැටලා ඉන්නේ. කවුරක්ක් කිව්වේ නෑ. බස් හිමියෙක් කෙනෙක්ක් කිව්වේ නෑ. ගැමුණු විජයරත් විතරයි කිව්වේ බස් ගාස්තු වැඩි කරන්නයි කියලා. ඉතින් වැඩි නොකර බෑ ඉතින්. අපිට පඩියක් වැඩි වෙන්නේ නැහැ. බස් ගාස්තු වැඩි උනේ නැහැ කියලා. අපේ පඩිය වැඩි වෙන්නේ නැහැ. බස් වල මගේ ජනතාව යන්න ඕනේ. බස් ගාස්තු වැඩි කරනවා කියන්නේ බස් වල යන ජනතාව අඩු වෙනවා. ගහෙන් වැටුණු තමාට පන්න පන්න බස් ගාස්තු වැඩි කිරීම ගැන අද ජනතාව මෙලෙස අදහස් පළ කළා. මොනා කරන්නද කියලා අපිට තේරෙන්නේ නැහැ. ඉතින් ආණ්ඩුව බලන් දෙපන් හොඳටක් මොකක් හරි කරන්නනේ. මිනිසුන්ට වැලේ වැල් නැතු ඉන්නේ. වැඩක් නැහැ කතා කරලා. ඒට අම්මුණාට මම යනවා. ඒට රටින් යනවා. සුද්දට මේ මේ රට බාර දීලා තිබුණා නම් ඇත්තටම හොඳයි කියලා හිතනවා. මොන පැත්තට යනවද මොනව වෙනවද කියලා හිතා ගන්න බෑ ඉතින්. අපි ගන්න පඩිය 3 ගුණයක් 4 ගුණයක් වැඩි වෙන්න ඕන. දරා ගන්න නම්. මිනිස්සු ජීවත් වෙන විදිය දැක්කම ඇඬෙනවා. රස්සා කිරුවට ආදායම වැඩි වෙන්නේ නැහනේ. වියදම විතරයි වැඩි වෙන්නේ. බස් මිල වැඩි කිරීම බොහොම අසාධාරණයි. ඊළඟ පාරක්
බලන්න මොනවයි දිගලා හිතා ගන්න බෑ. පොඩි මිනිහාගෙන බලන්න. 16 එකට 18 ම ගන්න රුපියල් දෙක නෑ රුපියල් ඒවා නෑ නේ. මම රස්සාවට යන මිනිස්සුන්ට රුපියල් යන්නේ රුපියල් නේ රුපියල් රුපියල් දෙකයි දවස් රුපියල් 60ක් අඩු වෙනවා. බස් හිමියොන්ටවත් බස් වල වැඩ කරන මිනිස්සුන්ට අපිට දොස් කියලා වැඩක් නෑ. ඒක රජය දැනගන්න ඕනේ. ඒක රජයක් පාලනයක් තියෙනවා. කළමනා කරනයක් තියෙනවා. ඒකට තමයි මේ ආණ්ඩුව කොටාවි මාත්‍යර අපි තන්ද දුන්නේ දැන් අපි දීලා අන්තිමට අපි අමාරු වැඩලා. අමාරුනේ තමයි ජීවත් වෙන්නේ. දැන් මේ බස් වල බන් සෙන්නක නෑනේ. වෙන මේක සෙන්නක ඉන්න බස් නේ මේවා. ආණ්ඩුව සම්පූර්ණ මේක කවක් කියන්න ඕනේ. මේ ආණ්ඩුව අපි ඡන්දෙ දුන්නා. ආයෙ නම් ලොවේ ඡන්දෙ දෙන්නේ නෑ. අපි අපේ ඡන්දෙන් එයාලව පත් කරන අපි දුක් කිඳිනවා. මේ ජනාධිපති තුමනි ඔබතුමාට කියන්නේ මම මේක සාධාරණයක් කරන්න සර්. ඇයි සර් එහෙම කරන්නේ අපිට? අපි දුප්පත් මිනිස්සු. මේ අතර ජාතික ජනබල වේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතාද බාණ්ඩ මිල ඉහළ යාම ගැන අදහස් පළ කළා. බස් ගාස්තුත් වැඩි වෙනවා. කොහොමද? මේක එකපෙළට එන මෙතන අතර වෙන්නේ නැහැ. බස් ගාස්තු වැඩි වෙනවා. ආයෙ තව ටික දවසකින් ජල ගාස්තු වැඩි වෙනවා. ආයෙ ටික දවසකින් තෙල් ගාස්තු වැඩි වෙනවා. මේ විදිහට රටේ අසීමිත ලෙස මුදල් අච්චු ගැසීමේ ප්‍රතිඵලයක්, රටේ ජාතික නිෂ්පාදන බිඳ වැටීමේ ප්‍රතිඵලයක්, ඩොලර් රටට ගලාගෙන යීමේ අඩුවීමේ ප්‍රතිඵලයක් හේතු කොටගෙන බහණ්ඩ සහ සේවා මිලදී ගැනීම සඳහා විශාල මුදල් ප්‍රමාණයක් වැය කරන ජනතාවට සිද්ධ වෙනවා. මේ අනුගමනය කළද ආර්ථික ප්‍රතිපත්ති අවසන් ප්‍රතිවිපාක තමයි ජනතාවට බහණ්ඩ හා සේවා මිලදී ගැනීමට බැරි වෙන තත්ත්වේ බහණ්ඩ මිල ඉහළ යාමකට අපේ රට මුහුණ දෙනවා. දෛනිකව වුණ දේ වාර්තා වෙනවා. අද හෙටම විදුලි මිලත් ඉහළ යා හැකි බැවින් ඉටිපන්දම් එකතු කරගත යුතු බවයි ලංකා විදුලි බල මණ්ඩලයේ ඒකාබද්ධ වෘත්තීය සමිති සන්ධානයේ මෙහෙයුම් කමිටු සමාජික රංජන් ජයලාල් මහතා පවසන්නේ. තෙල් මිල වැඩි වෙනකොට බනිස් ගෙඩිය මිල වැඩි වෙනවා. නයවර ලිපි විවෘත කරන්නේ නැතිව පෙට්‍රල් සහ ඩීසල් නැව් දෙකක් වරාය තබාගෙන සිටින බව පාර්ලිමේන්තු මන්ත්‍රී පාටලි චම්පික රණවක මහතා පවසනවා. ඊළඟ දින 8 තුල නයවර ලිපි නිකුත් කළේ නැතිනම් පෙට්‍රල් ඩීසල් හිඟයක් ඇතිවන බවයි මන්ත්‍රීවරයා පවසන්නේ. ඒ කොළඹදී පැවති මාධ්‍ය හමුවකට අද එක් වෙමි. සමස්ත අර්බුදේ විසඳන්න මේ ණය අර්බුදේ විසඳන්න මේ මාසේ ණය ටික ගෙවුවට පස්සේ සංචිත ඉවරයි. සංචිත වැඩි කිරීම පිළිබඳ මායා කතා ඒ වගේම මහ බැංකුව අධිපතිගේ විහිළුවක්. අද කිව්වන්නේ බිලියන් 3කින් වර්ධනය වුණා කියලා. අපි අහනවා පෙට්‍රෝ චයිනා එකේ නැව් දෙක වරායේ නවත්තගෙන ඉන්නවා පෙට්‍රල් ඩීසල් බාගන්න විදිහක් නැතුව LC අරින්න නැතුව. ඒවා LC අරියේ නැත්තම් ඊළඟ දින 8 ඇතුළත පෙට්‍රල් ඩීසල් හිඟයක් එනවා. ඒක නිසා ඔය හම්බුණයි කියන ඩොලර් වලින් කරුණා කරලා මේ LC ටික ඇරලා පෙට්‍රල් ඩීසල් හිඟේ මග අරින්න. දැන් පිරිපහදුව වහලා ලබන 23 වෙනිදා පිරිපහදුවට බොරතෙල් නැව එන්න නියමිතයි. අද මේ වෙනකන් ණයවර ලිපිය ඇරලා නැහැ කබ්‍රාල් මහත්තයෝයා. ඒ නිසා කරුණා කරලා ඒක අරින්න. දැන්ටමත් මෙගවට් 220ක් ලංකා විදුලි බල මණ්ඩලයේ වහලා දාලා ඉවරයි. රට විදුලි බල කප්පාදුවකට ලබන 15 වෙනිදෙන් දැන් යන්න නියමිත බව විදුලි බල මණ්ඩලයේ මණ්ඩල පත්‍රිකාවලින් තේරෙනවා. ඒ නිසා මේ පූචානම් කතා, කයිවාරු කතා නරිවාද නවත්තලා කරුණා කළා මේ තෙල් සංස්ථාවේ ඇවිල්ලා තියෙන නැව් දෙක බා ගන්න, පිරිපහදුවට තෙල් ටික සපයන්න, විදුලි බල මණ්ඩලයට ගල් අඟුරු සපයන්න. අද මම කියනවා මේ විධිමත් ක්‍රියාමාර්ගය නොගත්තොත් මාර්තු මාසයේ වෙනකොට රට දවැන්ත විදුලි බල අර්බුදයකට හා ඉන්ධන අර්බුදයකට යනවා. තෙල් පෝලිං, විදුලි බල කප්පාදු, ජලය නැතුව මිනිස්සු වේදනාව විඳින තත්ත්වයකට පත් වෙනවා. භූමිතෙල් ලිප් සහ විදුලි උදුන් හොයාගන්න ඇත්තෙම නැති තරම් අද රටේ. මෙවන විට ඉතා බාල භූමිතෙල් ලිප් සහ විදුලි උදුන් කිසිදු ප්‍රමිතියකින් තොරව රට තුළට ගලා එමින් තිබෙනවා. බලලුන්ට ඇස්සැරෙන්නේ පමා වෙලා. මේ භූමිතෙල් ලිප් සහ විදුලි උදුන් බාලේවා වුණොත් තවත් මහා විනාශයකට මුහුණ දෙන්නට අපේ රටේ පාරිභෝගිකයින්ට සිද්ධ වෙනවා. මේ අතර දිගින් දිගටම ලිට්‍රෝ සමාගම ලාෆ් සමාගමටත් ලාෆ් සමාගම ලිට්‍රෝ සමාගමටත් චෝදනා කරමින් ඉන්නවා. ඒ බාල ගෑස් සම්බන්ධයෙන් ජනතාව මේ දෙගොල්ලන්ටම සාප ඉල්ලනවා. අදත් රට පුරා ගෑස් පෝලිම් දක්නට ලැබුණා. තවත් ගෑස් නමක් ඇවිල්ලා කියලත් මේ අතර තොරතුරු වාර්තා වෙනවා. ගෑස් ආශ්‍රිත පිපිරීම් සහ ගෑස් හිඟයත් සමග භූමිතෙල් සහ විදුලි උදුන් සඳහා හිතාගන්න බැරි තරම් ඉල්ලුමක් ඇති වුණා. ඒ වගේමයි රයිස් කුකර් සඳහාත් අද විශාල ඉල්ලුමක් ඇති වී තිබෙනවා. බොහෝ පිරිස් ආරක්ෂාව වෙනුවෙන් මේ උපකරණවලට මාරු වෙමින් සිටිනවා. මෙහිලාද අද බරපතල මාෆියාවක් ක්‍රියාත්මකයි. කිසිදු ප්‍රමිතියක් නැතුව විදුලි ලිප් සහ භූමිතෙල් උදුන් රට තුළට ඇවිත් ඒ වගේමයි හිතුමතයට කැමති ගණන්වලට මේවා අලෙවි වෙනවා. ප්‍රමිතියක් බලන්නේ නැතිව මේ විදිහට භූමිතෙල් ලිප් සහ විදුලි උදුන්
පැමිණීම තුළ අනාගතයේ තවත් අනතුරු සිදු විය හැකි බව මතක් කළ යුතුව තිබෙනවා. ලාම දෙලි තමයි ඔක්කොම ඉල්ලන්නේ ගෑස්ලි යන්නේ ගෑස්ලි බවරු තිල්ලන්නවත් නැහැ. දැන් ඔතන දුවිවිලි වැදලා තියෙන හැටි බලන්නකෝ. ගෑස් කෝකර යන්නම නැහැ කි. ලාම දෙලි පොයි ඒකේ හොට් ප්ලේට් එක තමයි යන්නේ දැන්. ස්ලිප් නම් කවුරු තිල්ලන්නේ නැහැ. ලාම දෙලි පුත් අර ඉන්ඩක්ෂන් කෝකර හොට් ප්ලේට් ඒවා තමයි ඉල්ලන්නේ. වෙඩින් යන්නේ ලාම දෙලි තමයි. ගෑස් කෝල කරන නම් අඩු සේල් එක ලිප තමයි වැඩි. ලාම දෙලි තමයි වැඩි. දවසට 200 300ක් හරි දවසට විකුණන්න පුළුවන් බඩු නැහැ. එසේම ලිට්‍රෝ සහ ලාබ් සමාගම් එකිනෙකාට එරෙහිව චෝදනා කරගනිමින් සිටිනවා. ලිට්‍රෝ සමාගම කියන්නේ අපේ රටට බාල ගෑස් ගෙන්වුවේ ලාබ් සමාගම කියලා. මේ 18 ලීටර කතාව මේ සමාගම් දෙකම කුඩා ප්‍රමාණයට කරපු පරීක්ෂණයක්. දී එතුමා අපේ සමාගමට කියනවා 18 ලීටර ගෙනාව කියලා. එතුමත් මේ 18යි ලීටර සිලින්ඩරේ මාකට් එකට දැම්මා. ලාබ් සමාගම කියන්නේ තමන්ගේ කහපාට සිලින්ඩර නිල් පාට කරලා හොරට අලෙවි කරන බබයි. අපේ ගෑස් සිලින්ඩර එකතු කළා නිල් පාට කරනවා සංවිධානාත්මක විවිධ ප්‍රදේශවල කහපාට සිලින්ඩර එකතු කළා නිල් පාට වලට හැරවීමේ සංවිධානාත්මකව සිද්ධ කරන මේක කර්මාන්තයක් විදියට තාමත් අගතිගාමී දෙයක් ජනතාවට නම් මේ සමාගම් දෙකම දැන් හොරු ගානටම ගිහින් මේ දෙගොල්ලෝගේම අධික ලාභය වෙනුවෙන් පාරිභෝගිකින් රවටන බව ඉතා පැහැදිලි ඇත්තටම පාරිභෝගිකින්ට වංචා කළ අනතුරේ හෙළු සමාගම් ලොක්කන්ට එරෙහිව අඩුම ගානේ රටේ සාමාන්‍ය නීතිය යටතේවත් අත්අඩංගුවට ගැනීම සිදුවන්නේ නැද්ද මේ ගෑස්වල සංයුතිය අඩු කළයි කියලා ලසන්ත මල්ගේ තුමත් කියනවා. ඇයි මේ පොලිස් අත්අඩංගුවට ගන්න පුළුවන්නේ? ඇයි සබපිට අත්අඩංගුවට ගන්න නැත්තේ? ඒ ගැන ක්‍රියාත්මක වෙන්න. එක ඔය එකම රටම එකම නීතිය වෙන්න එපා. අපි බලධාරීන්ට කියනවා අනිවාර්යයෙන්ම මේගොල්ලන්ට මොන හරි නීතිමය පියවරක් අරගන්න කියලා වෙලලා. දැන් ගෑස් එක පත්තු කරලා වැඩේ කරගෙන ගියාට බයයි කොයි වෙලාවෙ පුරයිද දන්නේ නැහැ කියලා. ගෑස් සිලින්ඩරයක් ගෙනත් තියෙනවා. මේක මේ පත්තු කරන්න ගහන්න බයයි. ප්‍රමිති ගත කියලා රතු ලේබල් එකක් එවලා තියෙනවා. ඉතින් ඒ වුණාට හැමතිස්සෙම කියනවා තාම ඒව වෙන්න බල නිකුත් කරලා නැහැයි කියලා. සමාගමේ සභාපති ටීවී එකේ ඇවිල්ලා කියනවා එක එක ඒවා. ඒ වුණාට අපිට නියමිත ගෑස් සිලින්ඩරයක් තාම ලැබුණේ නැහැ. මේ සංවිතිය වෙනස් කරපු දෙන්න එළිය තියලා තියන්නේ මොකටද? ඒ දෙන්නගේ වරද හොයලා ඒ දෙන්නට කරන්න තියෙන දඬුවම දෙන්න ඕන නේද? ඒ ගෑස් හරි ඉවරයක් කරන්න බැයි නම් ඔයාලා මේ වැඩේ නවත්තලා ගෙදර යන්න. මේක මේ දෙපැත්තම බොරු බයිලයක් ගහන්නේ. දෙපැත්තම බෝලේ පාස් කරනවා. තාමත් තියන්නේ ඒ ගෑස් එකම තමයි. ලිටර කෙනුත් එන්නේ, ලාප්ස් කෙනුත් එන්නේ දෙකම එකම ගෑස් එක තමයි. එඩිතරව කලි කරලා රවට්ටලා තියෙන අපි. සමාගම් දෙකේ ඉන්න අධ්‍යක්ෂකලා මං හිතන්නේ මේ ආණ්ඩුවේ හෙන්චයිලා උන් ඉතින් ඒ පැත්තට නටනවා මිසක් මේ අපිට උද මෙයා කරන්නේ නැහැ. ඒ යාලට කවදාක දඬුවමක් දෙන්න ලොක්කෙකුට කවුරුවත්. අදත් රට පුරා ගෑස් පොලිම් දක්නට ලැබුණා. ගෑස් එහෙම තියෙනවද? ගෑස් අපද? කොහමද පොලිම? දැන් කන්නත් කියන්නේ නැහැ. අපි මේ දැන් කියලා නැත්නම් අපේ කක්කුම. ඊයලා රොට්ටහන් කෑවේ කියන්න. ඔය ගෑස් පොලිම හොඳයි. ඉතින් නමුත් බතු නැති රටක් නෙමෙයි. මේක හදන්න බුලන් ගෝටාපේට. එයා ඇමරිකාවෙන් ඉඳලා ආපු එකනේ. ඔබට සතුටුද කියලා අහන්න මම දැන් තියෙන්නේ. ඊයත් ඇවිල්ලා බැලුවා. ඊයත් නැහැ. ඊළඟට කියලා වස් කියන්න තියෙන්නේ සනීෆයි කියන එක විතරයි. ඔය එක දෙයකින් නෙමෙයි හැම දෙයකින්ම අපහසුතාවයට පත් වෙලා. අම්බලංගොඩ ප්‍රදේශයේ පාන්දර දෙකේ සිට ගෑස් පොලිමේ සිටි අයෙකු රෝහල්ගත කිරීමට පවා සිදු වුණා. අම්බලංගොඩ ගෑස් බෙදා දුන්නේ පොලිසියද මැදිහත් වීමෙන්. මේ අතර නුවරඑළිය පාරිභෝගික සේවා අධිකාරිය නිලධාරීන්ගේ මැදිහත් වීමෙන් අලෙවි නියෝජිතයන් ව්‍යාජ ලෙස සංගවාගෙන සිටි ලිට්‍රෝ ගෑස් සිලින්ඩර පාරිභෝගිකින්ට බෙදා දීමට කටයුතු කර තිබුණා. අදත් ප්‍රදේශ කිහිපයකින්ම ගෑස් ආශ්‍රිත පිපිරීම් වාර්තා වුණා. අද තවත් ගෑස් නැවක් හම්බන්තොට වරායට පැමිණ තිබෙනවා. මේ අතර සමගි ජන බලවේගය අද රහස් පොලිසියට ගියා. ඒ ගෑස් සම්බන්ධව සිදු කර තිබූ පැමිණිල්ලේ ප්‍රගතිය පරීක්ෂා කිරීමටයි. මේ පැමිණිල්ල දාලා අද වෙනකොට මාසයකට ආසන්න කාලයක් ගත වෙනවා. තවම කිසිදු ආකාරයේ ප්‍රගතියක් ඉස්සරහට ඉක ගිහිල්ලා නැහැයි කියන එක අපිට හැඟුණා. විශේෂයෙන්ම පාරිභෝගිකයින් සිවිල් සංවිධාන ලිට්‍රෝ සමාගමේ මේ සම්බන්ධව කට උත්තරයක් ගන්න එන්න කියලා ඔවුන්ට දන්නලා තිබෙනවා. ඔවුන් තව වෙනකන් කට උත්තරයක්වත් දෙන්න ඇවිල්ලා නැහැ. නීතිපති දෙපාර්තමේන්තුව මීට මැදිහත් වෙන්න ඕනේ මේ කියනවා නීතිපති දෙපාර්තමේන්තුවට ලිඛිතව යවුවා නමුත් ඒකේ ඒ අයගෙන් තාම ප්‍රතිචාරයක් නැහැ කියලා ලිට්‍රෝ ආයතනයට ලිඛිතව යවලා තියෙනවා තාම ඒ අයගෙන් ප්‍රතිචාරයක් නැහැ කියලා කාබනික පොහොර යොදා වගා කළ වී කිලෝවකට වැඩිපුර රුපියල් 25ක් ගෙවන බව කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා පවසනවා. ඒ අනුව මෙවර වී කිලෝවකට රුපියල් 75ක් ගෙවන බවයි කෘෂිකර්ම අමාත්‍යංශයේ නිවේදනය කළේ. මේ අතර අනාගතයේ කාබනික පොහොර ආනයනය කළහොත් ඇතිවිය හැකි සූත්‍ර ජීවී තර්ජනයක් ගැන මහාචාර්ය චන්දිය රාජපක්ෂ සියතට කතා කළා. මේ අතර අදත් සුපුරුදු පරිදි රටපුරා ගොවි උද්ඝෝෂණ සහ දේව කන්නලව් පැවැත්වුණා.
කෘෂිකර්ම අමාත්‍යාංශය අද නිවේදනයක් නිකුත් කරමින් ප්‍රකාශ කළේ වී කිලෝවක් සඳහා රුපියල් 75ක සහතික මිලක් නියම කරන බවයි. විශේෂයෙන් කාබනික පොහොර යොදාගෙන වී කොවිතැන් කළ ගොවින්ට සහනයක් ලබා දීම වෙනුවෙන් මහ කන්නේ වී කිලෝවකට රුපියල් 25ක් වැඩිපුර ගෙවෙන බවද එම නිවේදනයේ සඳහන්. එසේම කෘෂි රක්ෂණ මණ්ඩලය වගා හානි සඳහා වන්දි ගෙවීමට සූදානම් බවද අමාත්‍ය මහින්දානන්ද අලුත්කමගේ මහතා සිය නිවේදනයේ සඳහන් කර තිබෙනවා. ඉක්කොත් වසරේ වගා හානි සඳහා පමණක් රුපියල් මිලියන 5000ක් ගෙවයිති බවද එම නිවේදනයේ සඳහන්. මෙතෙක් කල රුපියල් 50ට ගත්ත වී කිලෝ එක රුපියල් 75 දක්වා වැඩි කිරීමට තීන්දුව කරා. ඒකට මූලික හේතුව තමයි මෙවර පොහොර නිසි වේලාවට නොලැබීම. ඒ වගේම ලැබිච්ච පොහොරවල ප්‍රමිතිය පිළිබඳ ගොවින් චෝදනා කරා. මේක පාරිභෝගිකයන්ට බලපාන්නේ නැහැ. මොකද මේ රුපියල් 25 සහන ආධාරයක් හැටියට තමයි රජය ලබා දෙන්නේ. ඒ වගේම ගොවින් වන්දි පිළිබඳ කතා කරා. 20යි 20 වසරේ පමණක් මිලියන 5000ක් අපි ගොවින්ගේ වගා රක්ෂණ කෘෂි රක්ෂණ මණ්ඩලය හරහා වන්දි ගෙවලා තියෙනවා. මේ වසරේත් ඒ වන්දියම් සිදුවක් සිදු වෙනවා නම් කෘෂි රක්ෂණ මණ්ඩලය හරහා ඒ වගා රසායනික පොහොර තහනමේ බරපතල ප්‍රතිඵලවලට දැන් අපේ රට මුහුණ දෙමින් සිටිනවා. විශේෂයෙන් කාබනික පොහොර චීනෙන් ආනයනය කිරීමේ අවස්ථාව යලි උදා වෙලා. ඇත්තටම ලෝකයේ කුමන රටකින් කාබනික පොහොර ආනයනය කළත් අවසානයේ ක්ෂුද්‍ර ජීවීන් රට තුළට එන්න පුළුවන් කියන එක අමතක කරන්න හොඳ නැහැ. පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ කෘෂිකර්ම පීඨයේ පාංශු විද්‍යා දෙපාර්තමේන්තුවේ මහාචාර්ය චන්දි රාජපක්ෂ සියත ප්‍රවෘත්තිංශය හා දුරකථනයෙන් සම්බන්ධ වෙමින් ප්‍රකාශ කළා. ආගන්තුක ශුද්ධ ජීවීන් සහිත කුමන හෝ කාබනික පොහොරක් ආනයනය කර අපේ රටේ වගා බිම්වලට එකතු කිරීම නැවතත් නිවැරදි කරගන්න බැරි ව්‍යසනකාරී තත්ත්වයකට හේතුවක් වෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි ශුද්ධ ජීවීන් පිළිබඳව විද්‍යාඥා සතු දැනුම සීමා සහිත වීම. ආගන්තුක ශුද්ධ ජීවීන් අපේ පරිසරයට එකතු වුණාට පස්සේ අපේ භෝගවලට මොන රෝග සාදයිද, එහෙම නැත්නම් අපේ පසේ සිටින හිතකර ජීවීන්ට කුමන ආකාරයේ බලපෑමක් ඇති වෙයිද කියන කාරණයක්. සමහරක් වෙලාවට මේ ශුද්ධ ජීවීන් ජලයේ සහ ආහාරවලට එකතු වෙන්න පුළුවන්ද? එහෙම එකතු වුණොත් සතුන්ට සහ මිනිසුන්ට කුමන රෝග ඇති වෙයිද කියන කාරණේ ගැන අනාවැකි පළ කිරීම ඉතාම දුෂ්කරයි. මේ අතර අදත් දේව කන්නලව් පැවතුණා. වී කරලා පේන තරක නැ මේ උගේ කුසිකරු මාත්‍යෙන් එවපු බෙහෙත් ගහලා කුසිකරු මාත්‍ය කරපුව තමයි මේ තින්නේ. එකම වී කරලක පේන තියන ධම්මේ තාත්තේ මේවා පළපල්ල ඇස් සැරලා අද අපිට බත් නැ. අනේ අද සිතන් උඩ ඉන්න දෙවියනේ මේ දුක බලන්න. බලපිටිය අහුංගල්ල කොස්කොඩ වෙලංගල්ල ප්‍රදේශයේ ගොවිබිම් පාලුවඩ ගොස් ඇති ආකාරයයි මේ. පිපිඤ්ඤා වැටකළු ඇතුළු බොහෝ එළවලු වර්ගවලට මේ ප්‍රදේශය ඉතා ප්‍රසිද්ධයි. නමුත් මෙවර කාබනික පොහොර යෙදීම හා කෘෂි රසායන හිඟය නිසා සිය අස්වැන්න බිඳ වැටුණ බවයි ගොවීන් පෙන්වා දෙන්නේ. කෙනල්ල ගැහුවත් ඉතින් කපෝල් පොහොරයි කොම්පෝසුයි කලවංගල්ල පිපිඤ්ඤා වල නම් ගණ්ඩම දෙයක් නෑ. පොහොර නැතිකම මෙන්න පිපිඤ්ඤා ගෙඩියේ සයිස් එක. යූරියා කොට්ටයක් රුපියල් 15000ට දැන් දෙනවලු. නමුත් අපට මේ වෙනතුරුත් ලැබිලා නෑ. සත්තුවත් කන්නේ මේ මහින්දානන්ද එයාට මෙහෙම දෙන්න ඕන මෙන්න මෙහෙම ඔලුවේ ගහන්න ඕන මෙහෙම. සුසිල් පේමජයන් තයින් කරේ උන්ගේ ආණ්ඩු විවේචනය කරයි කියලා. එහෙනම් අපි කියන මහින්දානන්ද අලුත්ගමගේ තමයි මේ රටේ අද හාරේගයක් ඇති කරලා මේ මිලසුන්ට කන්නේ එළවලු නැති කරලා ලෝක විනාශයක් කරපු මහින්දානන්දර ගන්න తీරේ බලන් ඉන්නවා. කොහොම ඒ කියන්නේ කෙලින්ම කබල ලිපට වැටෙනවා වගේ වැටිලා තිනවා. ජීවත් වෙන විදියක්ම නැහැ. හරිම අමාරුවෙන් පොහොර මිලදීගෙන සිදු කළ වගාවන් අලි විනාශ කළ පුවතක් තලාව මොරගඩ ප්‍රදේශයෙන් වාර්තා වුණා. වම්බට සහ පොල් වගාව මෙසේ විනාශ කර තිබෙනවා. යූරියා මිටිය රුපියල් 25000කට මිලදීගෙන කළ වගාව මේ ආකාරයට විනාශ කර තිබීම දරා ගන්න අමාරු බවයි ගොවීන් පවසන්නේ. හැමදාම ඔය අලි ටික මේ රෑ වෙනකොට මේ වතු වල තමයි ගැවසෙන්නේ. අලි වැඩි දැම්මට යන්නේ නැහැ. මේකට තමයි පෝරමිටිය රුපියල් 25000යි. මාත් මේ පතලක් කාලා මණිකක් හොයාගත්තා. පෝරමිටියක් හොයාගන්න බෑ. කරල් එළිය යනකම් වතුර ඇදලා අපි මේ පොල් ගස් හදාගත්තා. මේවාට විසඳුම් දෙන්න නැතුව අපි ගැවතු නෙවෙයි මොනව මෙහෙටුවත් වැඩක් නැහැ මහත්තයෝ. වෙසවෙනි සංශෝධනයේ වහාම අහෝසි කළ යුතු බව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා. දේශපාලන හොරුන්ට පක්ෂයක් ජාතියක් නොමැති බවද ඔහු පෙන්වා දෙනවා. ප්‍රශ්නයක් සිදු වුණොත් මේ සියලු දේශපාලන හොරු එකට එකතු වෙන බවත් ඔහු පෙන්වා දෙනවා. සමහර දේශපාලන පක්ෂ දැන් ආණ්ඩු හදලා දිනලා ජනාධිපතිත් වෙලා ඉවරයි සමහර දේශපාලන. දැන්
සමහර අයට ලොකුවට දැන් බලේ තියෙනවයි කියලා ටිකක් උඩින් යන ගතියක් ඇවිල්ලා. මේ රටේ ජනතාව හොරු නැති ආණ්ඩුව හදන්න පෞගේ අවුරුදු 15ක් 20ක් ඡන්ද දීලා තියෙනවා. හැබැයි හොරු නැති ආණ්ඩුව හදන්න තමුන්නාසල ඡන්ද දෙනවා. ඡන්ද ගත්තට පස්සේ ආණ්ඩුව හොරුන්ගේ ආණ්ඩුවක් බවට පත් වෙනවා. දැන් අද රටේදී වෙන ප්‍රශ්නත් එක්ක දූෂණය වංචාව කියන කරුණු වලදී අපි පැහැදිලිව කියන්නේ මෙතෙක් පැවති සම්ප්‍රදායික ආණ්ඩු නොව මෙතෙක් පැවති ආණ්ඩුව වලට වඩා වෙනස් ආණ්ඩුවක් අපි සැදිය යුතුයි කියන එක. බණ්ඩාරනායක මෙතුමාගෙන් පස්සේ ආණ්ඩුවේ දූෂණ වංචාව නිසා තමන්ගේ ආණ්ඩුවේ ඇමතිවරයෙක් එළියට දැම්මේ මම ජනාධිපති කාලේ මමයි කියන එක මම තමුන්නාසලට මතක් කරන්න ඕනේ. අර කොළඹ පැත්තේ මහත්තයා. මට UNP එකත් එක්ක බොහොම ලස්සනට ගමනක් යන්න තිබුණා. වරුන්ට විරුද්ධව මම පියවර ගත්තේ නැත්නම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ගිය අවුරුද්දේ සම්මත කරපු 20 වෙනි සංශෝධනය අවලංගු කරන්න ඕනේ. අපි සම්මත කරපු 19 සංශෝධන සහිතව සම්මත කිරීම අවශ්‍ය වෙනවා රට ඉස්සරහට ගෙනියන්න. මත්කුඩු මාපියාව විනාශ කරන්න කතාගේ හැම පියවරක්ම ගත්තා. අන්තිමට බලපුවාම උඩු වලට අල්ලලා හිරේ ජීවිතාන්තය දක්වා මරණීය දඬුවමට නියමෙලා හිරේ ඉන්නු. හිරගෙදර ඇතුලේ ඉඳගෙන කුඩුජා වාරම කරනවා එළියේ. ඉන්නේ ඇතුලේ. මං ඒ අයගෙන් පස් දෙනෙක් අරගෙන තමයි අස්සම් කරුවේ මුංග එල්ලන්න ඕනේ. මුංග එල්ලන්න ඕනේ කියලා පස් දෙනාට මං අස්සම් කරපුවාම ඒ කාලේ හිටපු අගමැතිතුමයි මගේ ඒ කාලේ හිටපු විපක්ෂ නායකතුමයි දෙන්නම පාර්ලිමේන්තුවේ දෙන්න එකට අත්වැල් බැඳගෙන ප්‍රකාශයක් කෙරුවා. හපෝ මරණීය දඬුවමේ කුඩුතරින් ඉඳ දෙන්න හොඳ නැහැ කියලා. රටවල් හදන්න ඕනේ එහෙම තමයි නැතුව මේ රටවල් හදන්න බැහැ. මේ රටේ රාජ්‍ය දේපල වක්කම් මහ ජන දේපල ගසා කනවා නම් කොල්ල කනවා නම් හොරකම් කරනවා නම් මේ රටේ තියෙන උනේ චීනයේ සිංගප්පූරුවේ තිබෙන ක්‍රමය මාස 3ක් නැත්නම් 6ක් ඇතුළත නඩු අහලා ඉවරේලා මරණීය දඬුවම් මරණීය දඬුවම් ජීවිතාන්තය දක්වා හිරේ නම් හිරේ ඒ විදිහට දඬුවම් දීමක් හදන්න ඕනේ චීනයේ සිංගප්පූරුවේ වගේ. දේශපාලනය කරන හොරුන්ට පක්ෂයක් නැහැ. ආගමක් ජාතියක් භාෂාවක් කිසි දෙයක් නැහැ. දේශපාලනේ ඉන්න හොරකම් කරනු ඒක උගුර ප්‍රශ්නයක් වෙච්ච ගමන් ඔක්කොම හොරුනික එකතු වෙලා ඌව බේර ගන්න පයි. දැන් මට උනේ ඒකයි ආණ්ඩු කරනකොට මගේ ආණ්ඩුවේ හිටපු හොරු රණවීර ක්‍රිෂ්ණ මහත්තයාගේ කණ්ඩායම මහබැංකු කඩපු මිනිස්සුයි ඒ කාලේ හිටපු අද ඉන්න පොහොට්ටුවේ නායකයෝ ඔක්කොම එකට එකතු වුණා. ඔක්කොම එකට වෙලා මට කැපුවා. මට බයින එක කුමහරප කියන එක නෙවෙයි කියන්න දෙන්න මට වෙනම සම්මානයක් දෙන්න ඕනේ ලෝකේ කවුරුත් එහෙම දෙයක් කරලා නැහැ. ආර්ථික අර්බුදය ඩොලර් අර්බුදය විසඳ ගන්න අපේ බැසිල්ුණා නම් එක දිගට අරහට බියගම ෆැක්ටරියේ සල්ලි ගන්නවා මේ ෆැක්ටරියේ තියෙන හින්දා මැෂින් එකේ ඉඳලා මා ජනාධිපති කාලේ ඔබ බලන්න ගියා මේ සල්ලියක් දුගා නැහැටි මම මේ ආයතනයට ගිහිල්ලා මමත් බැලුවා අපේ රටේ සල්ලි ඉදරන් නෙවෙයි ඒගොල්ල වෙනත් රටවල් වල ටෙන්ඩර් අරගෙන ඒ රටවල් වල සල්ලි බියගම ගන්නවා ඒක නිසා රුපියල් ගහන්න පුළුවන් ඕන තරම් ගහලා එළියට දාන්න පුළුවන් හැබැයි ඒකෙන් ඇතිවන ආර්ථික විද්‍යාවේ ආර්ථික අර්බුදය වෙනම කතාවක් ඒක මම කියන්නේ තමුන්නාංශල දන්නවා බැසිල් රාජපක්ෂ අමාත්‍යවරයා ලබා දෙන සහන මල්ලට මුදල් සොයාගන්නේ කෙසේදයි පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා ප්‍රශ්න කරනවා. ඒ මල්ලතුස්ගිරි මහනාහිමිවරුන් බැහැදකීමට මහනුවරටගේ අවස්ථාවේදී මාධ්‍ය වෙත අදහස් පළ කරමි. මේ අද අපි හිර වෙලා තියෙන ණය එකක්වත් කොරෝනා කාලේ ගත්තු ණය නෙවෙයි. මෙතෙක් කල අනුගමනය කරන ද ආර්ථික ප්‍රතිපත්තියේ ප්‍රතිඵලය. ඒ නිසා ආණ්ඩුව හැම වෙලාවම තමන්ගේ නොහැකියාව, තමන්ගේ ආර්ථිකයේ අසමත්කම, ආර්ථිකයේ ගෙනෙන ද ක්‍රියාමාර්ගයේ තිබෙන වැරදිකම වසා ගැනීම සඳහා එක එක සලුපිලි හොයාගන්නවා. ඒ එවැනි තත්ත්වයක් තිබීදී දැන් යම් සහන මල්ලක් ලබා දෙන්න ආණ්ඩුව කටයුතු කරලා තිබෙනවා. අපි දැනගන්න කැමති මුදල් අමාත්‍යවරයාගෙන් මෙම වඩි වැඩි වීමට අනිකුත් සහන ලබා දීම සඳහා මුදල් හොයාගන්නේ කොහොමද? මේ වන විට විශාල මුදල් තොගයක් අච්චු ගහලා තිබෙනවා. ඒ නිසා නැවත නැවත මුදල් අච්චු ගැසීමේ ක්‍රියාමාර්ගයකට නම් යන්නේ අපේ රට තවත් අර්බුද ගණනාවක් නිර්මාණය කරනවා. ඒ නිසා මේ ආදායම් උපයාගන්නේ කොහොමද කියන කරුණ මත තමයි මේක සහන මල්ලක් වෙනවද? මේක රටට විපත්තිදායක මල්ලක් වෙනවද කියලා තීරණය කරන්නේ. බඩු මිල පාලනය කළහොත් පමණක් ජනතාවට සහන ලැබෙන බව පාර්ලිමේන්තු මන්ත්‍රී එරණ වික්‍රමරත්න මහතා පවසනවා. එසේ නොවී බැසිල් රාජපක්ෂ මහතා දුන් සහනේ ජනතාවට දැනෙන්නේ නැති බවයි ඔහු අද පැවති මාධ්‍ය හමුවකට එක්වමින් සඳහන් කළේ.
බැසිල් රාජපක්ෂ අර්ධ ඇමරිකාවේ නිවාඩුවක් ගත කරලා මේ රට ඇවිල්ලා එකපාරින්ම කියන්නේ රුපියල් 1000ක් අරයට දෙනවා රුපියල් 5000ක් අනිත් එක්කෙනාට දෙනවා රාජ්‍ය සේවකයන්ටයි පෙන්ෂන් ගන්න අයට විශ්‍රාම බැටුප් ගන්න අයටයි හමුදාවේ ඉන්න අයට දෙනවා ඉතින් ලක්ෂ 15ක් ඉන්නවා රාජ්‍ය සේවකයෝ නමුත් ලක්ෂ 70කට වැඩිය ඉන්නවා පුද්ගලික අංශයේ වැඩ කරන අය ඉන්නවා ඒ අයට මොකක්වත් නැහැ බඩෝ මිල පාලනය කළොත් තමයි හැමෝටම මේකේ වාසිය තියෙන්නේ ඔය ක්‍රමෙන් ඕක හරියන්නේ නැහැ ඇයි නිෂ්පාදනය අඩු වෙලා තියෙන්නේ සියලුම දේ පාවෙන්න ඇරලා අපිට කරන්න දෙයක් නැහැ මේක අර නව ලිබරල් වාදී ප්‍රතිපත්ති බැසිල් රාජපක්ෂ මහතුමා අනුගමනය කරන එතන අපි නැහැ අපිට තියෙන මූලික ගැටලුවක් තමයි මේ ඩොලර් ණය කන්දක් තියෙන අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ඩොලර් ණය කන්ද ඩොලර් සංචිත කන්දක් බවට පරිවර්තනය කරන්න බැසිල් රාජපක්ෂ ඇමතිවරයා කියලා තියෙනවා අපේ වැඩපිළිවෙල පුද්ගලෝ ලක්ෂ 3ක් පිට රට අරින එක කියලා ඒක නෙමෙයි අපේ වැඩපිළිවෙල ඔවුන්ව මෙහෙනවත්තගෙන ඒ ඔවුන් නිෂ්පාදනය කරන බාණ්ඩ හා සේවා ලෝකයට එකතු කරන එක මේ වෙනකොට මේ රජය තමන් උපයනවාට වඩා වියදම් කරන. ඒ වගේම නිෂ්පාදනය කරනවට වඩා පාරිභෝජනය කරන. ලංකා බැංකුව, මහජන බැංකුව, රාජ්‍ය බැංකු දෙකේම අද රේටින් එක අඩු වෙලා තියෙනවා. ඒ නිසා තමයි අද අපට තෙල් ගෙන්නන්න නම් LC අරින්න ගියාම අපේ LC වලට විශ්වාසයක් ඇති වෙන්නේ නැත්නම් නිෂ්පාදනයක් නැතුව ආහාර මිල අහස උසට වැඩි වෙනවා. තව මාසයකින් මේක තව තවත් වැඩි වෙයිද කියලා හිතා ගන්න බෑ. විපක්ෂයේ කුමක් ප්‍රකාශ කළත් බැසිල් රාජපක්ෂ මහතාගේ ආර්ථික වැඩපිළිවෙල ඉතා සාර්ථක බව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පවසනවා. ඉදිරියේදී තවත් සහන ලබා දෙන පවයි ඔවුන් අද පැවති මාධ්‍ය හමුවකදී පැවසුවේ. අපි දැක්කා අද විපක්ෂේ නියෝජනය කරන්නා කියලා තිනවා බැසිල් රාජපක්ෂ මුදල් නමැතිතුමාගේ පැකේජේ తాවකාලික සහනෙන් විනාශයක මුලක් කියලා. මොකද්ද මේ කියන්නේ? දැන් අපිට පේනවා මේ අය කියනවා මේ විදිහට සහන ලබා දෙන්න ගියාම උද්දමනයක් ඇති වෙනවා කියලා. දැන් මේ කියපු අයමගෙන් අපි අහනවා එදා පාරට බැහැලා මේ ගුරුවරු විදුහල්පතිවරු උද්ඝෝෂණය කරණේවට දිරිමත් කරලා එයාට අවශ්‍ය කරන පූර්ණ සහයෝගය දීලා එදා ඒකට පැටුප් පැඩි කරන්න කියනකොට රටේ උද්දමනයක් ඇති වෙන්නේ නැහැ. විපක්ෂයේ විසින් ඉදිරිපත් කරන නොයෙකුත් දේවල් කියන්න කියනකොට එතකොට ඒකට උද්දමනයක් නැහැ. ජනතාව වෙනුවෙන් සහනයක් ලබා දෙනකොට ඒකට උද්දමනයක් තියෙනවා. ගැමි ආර්ථිකයේ බිඳ වැටීම නැමත ගොඩනගන්න අපේ බැසිල් රාජපක්ෂ මුදල් අමාත්‍යවරයා දැවැන්ත මුදල් ප්‍රමාණයක් ගමන ලබා දීලා තිබෙනවා. ස්වයං රැකියාව දියුණු කරන්න කඩයප්පන් වෙන කෙනාට, ඉන්දියාප හදන කෙනාට, මල් වවන කෙනාට ස්වයං රැකියාව කරන කෙනාට මුදල් ලබා දෙන්න. මොන දේ දුන්නත්, මොන සහන දුන්නත් විපක්ෂය කවදාවත් ආණ්ඩුවට හොදක් කියන්නේ නැහැ කියන එක මේ අවස්ථාවේ මතක් කරන්න ඕනේ. ඒ වගේම තමයි විශේෂයෙන්ම අද බැසිල් රාජපක්ෂ මැතිතුමා මේ සහන ලබා දෙන්න විශාල කාර්යභාරයක් පහුගිය දවස්වල කළා. මේ පටන් ගත්ත විතරයි. තව විපක්ෂය බනින්න බනින්න තව සහන ඉදිරියේදී රටේ ජනතාවට ලබා දෙන්න අවශ්‍ය වැඩපිළිවෙල ආණ්ඩුවක් හැටියට ක්‍රියාත්මක කරන්න අතිගරු ජනාධිපතිතුමාත් අපේ නායකයොත් බලාපොරොත්තු වෙනවා. මේ විදිහට ගියොත් 225ටම රටේ ජනතාව හූ කියන දවස වැඩි ඈතක නෙවෙයි කියලා පාර්ලිමේන්තු මන්ත්‍රී කුමාර වෙල්ගම මහතා පවසනවා. රට ගොඩනැගීමට නම් විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කළ යුතු බවයි සියත ටර්නින් පොයින්ට් වැඩසටහනට එක් වෙමින් මන්ත්‍රීවරයා වැඩි දුරටත් ප්‍රකාශ කර සිටියේ. සහන මල්ලක් සහන පැකේජයක් මේ වන විට හඳුන්වා දී තිබෙනවා. මුදල් ඇමති බැසිල් රාජපක්ෂ මහතා මේ සහන මල්ල ලබා දීම පිළිබඳව අද රටම කතා කරනවා. ඔබට හිතෙන්නේ මොකක්ද ඒක? ඒ සහන මල්ල කොහොම පුඩියෙන් හරි දීපු එක හොඳයි. ඒක අපි යගේ කරන්න ඕන. රුපියල් 5000ක් කියන්නේ ලොකු ගාණක් නෙවෙයි. රුපියල් 5000කින් ඕනම් දවස් දෙකක් ගන්න බැරි වෙයි. නමුත් මේ වෙලාවේ රුපියල් 5000ක් ලොකු දෙයක්. බිලියන 229ක සහන මල්ලක් තමයි මේ ප්‍රකාශයට පත් වෙන්නේ. ඔය කොච්චර සල්ලි අච්චු ගහලා තියෙනවද? මම දැනගන්න ඕනේ අන්න ඒ කාරණේ තමයි කොහෙන්ද එහෙමනම් දෙන්න සල්ලි. සල්ලි අච්චු ගන්නවා. මොකද ආර්ථික වශයෙන් ලොකු ප්‍රශ්නයක් අපි රටේ ඉන්නේ. සල්ලි අච්චු ගන්නවා. මේ ලංකාවේ සල්ලි. ඊට තවත් මේ වගේ සල්ලි අච්චු ගහලා අපි කොහටද යන්නේ? අපි මේවට වගේ කියන්න ඕනේ. එහෙනම් අපිම තමයි මේක හදන්න ඕනේ. දැන් එක්කිනටයි දෙන්නටයි හු කියන්නේ. දැන් කිරිපිටි වෝලියුම් වල හු කියනවා. LPL වල හු කියනවා. කන්න ගියාම හු කියනවා. 225ටම හුව කණ්ඩ වෙනවා. ජනතාවට සුබවාදී ඌ පාලනයක් කොහොමද ගොඩනගා ගන්න? ජනතාවට දීපු පුරුදු ඉෂ්ට කරන්න පළවෙනි එක. බැරි පොරොන්දු දෙන්න එපා. මුගක් අය කරන්නේ බැරි පොරොන්දු දෙනවා. ඊට පස්සේ ජනතාව ඒකට විරුද්ධ වෙනවා. ඉතින් අතාරින මිනිහෙක් වෙන්න ඕනේ. ඉතින් අතාරින මිනිහෙක් හොයන්නේ ඒක තමයි ඊට පස්සේ තියෙන ප්‍රශ්නේ. හිතනවාද මේ එකකත් අතාරින? ගත්තට පස්සේ යන්න හිතෙන්නේ නැහැ. යන්නේ නැහැ. කුමාර වෙල්ගම නැමෙති මේ දේශපාලන චරිතයට අගමැති හෝ ජනාධිපති හෝ වෙන්න සීනියක් නැද්ද? නැහැ, එහෙම නැත්තේත් නැහැ. අන්තිම කාලේ සෞරි ඡේදේ හරි පුළුවන් නම් මම ආවොත් විධායක ජනාධිපති ක්‍රමය අහුසි කරනවා. අහුසි කළා මේ රට පාර්ලිමේන්තුවට බාර දෙනවා. එහෙම නැත්තම් කුමාර් වෙල්ගම ආයි ජීවත් වෙලා ඉන්නේ පෙඩි තියාගෙන මැරෙනවා.
ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා දළදා සමිඳුන් වැඳපුදා ගන්නමින් අද ආශිර්වාද ලබා ගත්තා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද පෙරවරුවේ මානුවර ඓතිහාසික ශ්‍රී දළදා මාලිගාවේදී ආගමික වතාවත්වල නිරතව දළදා සමිඳුන්ගේ ආශිර්වාද ලබා ගත්තා. දළදා මාලිගාවට ගිය ජනාධිපතිවරයා දියවඩන නිලමේ නිලංග දෑල මහතා විසින් පිළිගනු ලැබුවා. මාලිගාව පරිශ්‍රයේදී දළදා සමිඳුන් වන්දනා කිරීමට පැමිණි ජනතාවගෙන් ජනාධිපතිවරයාට උණුසුම් පිළිගැනීමක් ලැබුණා. විපක්ෂයට ඇත්තේ බලය ලබා ගැනීමේ තණ්හාවයි. ආණ්ඩුවට ඇත්තේ බලය රැක ගැනීමේ තණ්හාවයි. මේ නිසා ජනතාව අන්ත අසරණ වී ඇති බව පූජ්‍ය ඇල්ලේ ගුණවංශ හිමියන් පවසනවා. තම ඉවසීම නිවටකමක් ලෙස දකින්න එපායයිද උන්වහන්සේ අද අවවාද කළා. දිනෙන් දිනම දේශපාලන කොටස් ඕනෝන්ට චෝදනා කර ගනිමින් දොස් පවරා ගනිමින් කටයුතු කරනවා මිසක් ජනතාවගේ ප්‍රශ්න වලට විසඳුමක් දීමට අප කැපවීමක් අපට පේන්නේ නැහැ. අපි මේ ඉවසාගෙන සිටීම කරුණා කළා හිතන්න එපා නිවටකමක් කියලා. මම හිතන්නේ මේ තරම් ප්‍රශ්න ඇති වුණු යුගයක් අපිට මතක නැහැ. මේ දේශපාලනඥයන් කරන කියන කතා දුටුවාම මේ හැමෝගෙම හැටි අපි තේරුම් අරන් තියෙන මේ රටේ ජනතාවට ඒ කිසි පුද්ගලයෙ පිළිබඳ විශ්වාසයක් නැහැද? ඒ ඔවුන්ගේ රාජ්‍යපාලන සමයේදී අපට කරපු හානිදායක තත්ත්වය, මේ රජයේ යටතේ අපිට ඇතිවන මානසික තත්ත්වය සහ හානිදායක තත්ත්වය අපි දන්නවා. අපිට කවුරුත් කියලා දෙන්න ඕනේ නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දැඩි කලකිරීමකින් කෑ ගහලා කතා කරනවා අපිට අසාධාරණකම් එලා අපි තව ටික දවසක් ඉන්නේ අපිට යන්න වෙයි. ඔවුන්ට තියෙන බලය ලබා ගැනීම පිළිබඳ සටනක්, රජයට තියෙන බලය රැක ගැනීම පිළිබඳ සටනක්. නමුත් ජනතාව ආරක්ෂා කරන, ජනතාව රැක ගැනීම සඳහා කිසිම දේශපාලන පක්ෂයක් නිසි පරිදි සැලැස්මක් ඇතුව රට ඉදිරියට ඇවිල්ලා කතා කරලා සංවිධානය වෙලා කටයුතු කරන බවක් අපිට පේන්නේ නැහැ. ආණ්ඩුව තිත්ත වී ඇති ජනතාව විකල්පයක් ප්‍රාර්ථනා කරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ විකල්පය සමගි ජන බලවේගයේ බවයි විපක්ෂ නායකවරයා වැඩිදුරටත් ප්‍රකාශ කරන්නේ. මේ වර්තමාන ආණ්ඩුව ජාත්‍යන්තරින් ගන්න පුළුවන් ගිනි පොලි ණය අරගෙන අපේ රටට ලොකුම ලොකු ණය කන්දක් නිර්මාණය කරපු ආණ්ඩුවක් මේ තියෙන්නේ. හොර රහසේ කැබිනට් වලට ඉදිරිපත් කරපු කැබිනට් පත්‍රිකා ක්‍රමවේදය අපි අහෝසි කරමු. ඩිජිටල් ආර්ථිකය ගැන කොළ ලිව්වට ප්‍රතිපත්තිමාලා ලිව්වට හරියන්නේ නැහැ. ඒවා ක්‍රියාත්මක කරන්නට හැකියාව තියෙන. දැන් අද ලොකු සංවාදයක් ජන සමාජයේ තියෙනවා. මේ ආණ්ඩුවෙන් වැඩක් නැහැ. මේ ආණ්ඩුව ඉවරයි. රටට අවශ්‍ය විකල්පයක්. මම අහන්න කැමති මේ රටේ ජනතාවගේ. තම දුරටත් ඔබට අවශ්‍ය කයිවාරු විකල්පයක්. එහෙම නැතුව කියන දේ කරන දේ කියන දැවැන්ත වැඩ කරන රජයක් අපි සැබවින්ම රටට ජනතාවට මහ පොළොවේ සේවයක් කරන වැඩකාරයෝ කියන එක අපි ඔප්පු කරලා පෙන්නනවා කියන එක මේ අවස්ථාවේ කියන කමයි. හත් වසරකට පසු සතොස ලාභ ලබන තත්වයකට පත් කිරීමට හැකි වූ බව අමාත්‍ය බඳුරු ගුණවර්ධන මහතා පවසනවා. වසරේ අවසන් කාර්තුව වන විට ලංකා සතොස රුපියල් මිලියන 45ක ලාභයක් අත්කරගෙන ඇති බවද අමාත්‍යවරයා ප්‍රකාශ කළා. ලක්සතොස ඉතිහාසයේ ප්‍රථම වතාවට පසුගිය වර්ෂයේදී අපි බිලියන 41 කෝටි 4100ක වෙළඳ පෙරවැටුමක් ලබාගෙන දැවැන්ත සිල්ලර අලෙවි ජාලය බවට පරිවර්තනය වීමේ වගකීම ඉෂ්ට කළා තියෙනවා. අවසාන මාස තුනේ මෙහෙයුම් ලාභයක් ලැබලා දෙසැම්බර් මාසයේදී පමණක් සතොස අලෙවි ආදායම බිලියන 4.8 කියන්නේ කෝටි 480ක් එක දවසේ වර්ෂයේ අවසාන වෙන දෙසැම්බර් 31 වෙනිදා අලෙවිය කෝටි 25.5 කෝටි 25ක භාණ්ඩ ජනතාව විසින් වැළඳගෙන අරන් යනකොට බහුවදා උදේට ඒ ප්‍රමාණය එලෙසින් පුරවන්න බෑ. සියලුම මාධ්‍යවේදී ආයතනවලට සංවිධානවලට ස්තුතිවන්ත වෙනවා. සතොස පිළිබඳ නිතර විවේචනයේ ਵਿਚාරයේ එල්ල කළා සතොසේ බඩු නෑ කියනකොට භාණ්ඩ තියනවද කියලා බලන්න. බොහෝ දෙනෙක් සතොස වෙත ගෙනීම සඳහා ඔබ දක්වූ කාරුණික අනුග්‍රහය මම බිහෙවින් ඔබට ස්තුතිවන්ත වෙනවා. ගුඩ් ඕ බෑඩ් පබ්ලිසිටි ඉස් පබ්ලිසිටි. හොඳ හෝ නරක ප්‍රචාරණයේ වඩා වැදගත් වෙනවා. බැංකුවල ඇති විදේශ මුදල් රුපියල් බවට පත් කරන ලෙසට උපදෙස් ලබා දී ඇති බවට පළවන වාර්තා සම්පූර්ණයෙන් අසත්‍ය බව මහ බැංකුව අධිපති අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා පවසනවා. ඒ ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින්
අපේ රටේ නිල සංචිතවල ප්‍රමාණය පසුගිය නොවැම්බර් මාස අවසන් වන විට ඇමරිකානු ඩොලර් මිලියන 1587ක් බව මුදල් රාජ්‍ය අමාත්‍ය ශිහාන් සේමසිංහ මහතා ප්‍රකාශ කළා. ඉන් විදේශ විනිමය සංචිත ප්‍රමාණය ඇමරිකානු ඩොලර් මිලියන 1095ක් බවයි අමාත්‍යවරයා සඳහන් කළේ. පසුගිය දෙසැම්බර් මාස අගභාගයේදී මහ බැංකු අධිපති අජිත් නිවාඩ් කබ්‍රල් මහතා සඳහන් කළේ මේ රට නිල විදේශ සංචිත ප්‍රමාණය ඇමරිකානු ඩොලර් බිලියන 3.1ක් දක්වා ළඟා වී ඇති බවයි. රටේ පවතින විදේශ සංචිත ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් පසුගිය දිනවල රජය විසින් විවිධ තීන්දුව තීරණ ගත්තා. ඒ අතර වාහන ආනයනයේ සීමා කිරීම, විද්‍යුත් උපකරණ ආනයනයේ තහනම් කිරීම මෙන්ම අත්‍යවශ්‍ය නොවන භාණ්ඩ රැසක්ම මෙරටට ගෙන්වීම තහනම් කෙරුණා. රටේ පවතින ඩොලර් අර්බුදය හමුවේ අධ්‍යාපනය සඳහා විදේශගතව සිටින මෙරට සිසුන් දැඩි අපහසුතාවයට පත්ව සිටින බව ඊයේ පැවති කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී කරුණු අනාවරණය වුණා. විදේශගත වෙලා ඉන්න අපේ ගොඩක් දූදරුවෝ අධ්‍යාපනය ලබන්න ඔවුන්ට අවශ්‍ය කරන විදේශ විනිමය ඩොලර් වලින් දෙවීම හැකියාවක් නැති නිසා දරුවන්ට කන්නවත් නැති කියලා කියනවා ඒ විදේශ රටවල් වල. මහ බැංකුව අධිපතිතුමාට ජනාධිපතිතුමා විසින් පෞද්ගලිකවම උපදෙස් දීලා තියෙනවා දරුවන්ගේ අධ්‍යාපනයට අදාළ කාරණාවලට ප්‍රමුඛත්වය දෙන්න කියලා. මම දන්න තරමින් මට මේ එවැනි ආකාරයක පැමිණිල්ලක් විදියට යමක් මේ දක්වා මතුවලා නැහැ. බරපතල කාරණාවක්. අපි සූදානම් නැවතත් ඒ පිළිබඳව අග්‍ර ප්‍රමුඛත්වය දීලා කැබිනට් මණ්ඩලය තුළ නැවත සාකච්ඡා කරන්න උනත් මේ අතර විදේශ සංචිත ඉහළ දැමීම වෙනුවෙන් මෙරට මූල්‍ය ආයතනවල පවතින ගනුදෙනුකරුවන්ගේ ගිණුම්වල ඇති විදේශ මුදල් රුපියල් බවට පත් කරන ලෙසට උපදෙස් ලබා දී ඇති බවට පළවන වාර්තා සම්පූර්ණයෙන්ම අසත්‍ය බව මහ බැංකු අධිපති අජිත් නිවාඩ් කබ්‍රල් මහතා සිය නිල ට්විටර් ගිණුමේ සටහනක් තබමින් ප්‍රකාශ කළා. ක්‍රීඩා පොතක් වෙතයි දැන් අවධානය. ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ පිතිකරු බහනුක රාජපක්ෂ ක්‍රිකට් දිවියට සමුදීමට තීරණය කර තිබෙනවා. ඒ බව සඳහන් ලිපිය ඔහු අද දිනේදී ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට යොමු කර ඇති බවටයි තොරතුරු වාර්තා වන්නේ. එම පුවතත් සමගින් අප ඔබෙන් සමු ගැනීමට සූදානම්. ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයෙන් වැඩිදුර තොරතුරු ලබා ගන්නට එක්වන්න ඔබත් www.siyathanews.lk වෙබ් අඩවියට. අප යලිත් හමුවන්නේ රාත්‍රී 9:35ට අපගේ රාත්‍රී පුවත් සමගින්. සුබ සන්ධ්‍යාවක් ඔබට. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.